Hello ආයුබෝවන් මගේ රත්තරන් යාළුවනේ. අද අපි ඇවිල්ලා ඉන්නේ ආස්ට්‍රේලියන් ස්ටුඩියෝ වෙඩිම. අපි පොඩි වැඩක ඉන්නේ. මං හිතන්නේ අපි ඊළඟ අලුත් වැඩේ ඉක්මනටම එළියට එයි. රේව් හෙවන්. ඔයාලා ආසාවෙන් බලන් ඉන්න වැඩක්. එතකොට අපි මේන් ඇඩ්මින් ඉන්න අනුරුද්ධ ලක්ෂාන්. එයත් මේන් වැඩක ඉන්නේ. එතකොට අවිෂ්කා ඉන්නවා. එයා පොඩ්ඩක් අධ්‍යයනය කරමින් ඉන්නේ අපේ වැඩ. එතන අවිෂ්කා අයියා. එතකොට බොහොම තෙට්ටිගොඩ. එයා අපේ ටී-ෂර්ට් එක නිසා හිතන්නේ මං හිතන්නේ. මොනවා කියපන්. ඉතින් එහෙම තමයි ඉතින්. එතකොට ශාස්ත්‍රයි අපේ ඊළඟ පාටියේ මේන් ඇඩ්මින්. රේව් හෙවන් මොකද යකෝ ඕක දෙපැත්තට කරකවන්නේ? මේ අපි රේව් හෙවන් හතරවෙනි එක ගහනවා. ඒකට එන්න ඕනේ කට්ටිය. ඔව් එතකොට අපේ රේව් හෙවන් සීසන් 4 ළඟදිම කියන්නේ ඔයාලා පුළුවන් තරම් ඉක්මනට දෙන්න බලනවා. එතකොට සුහාස් ඉන්නවා. සුහාස් නම් පොඩ්ඩක් නිදිමත එනවා. ඒ දැන් තමයි එන්නේ තමයි. සුහාස් නම් වීඩියෝ කරන්න ඉන්නේ නෑ, ෆොටෝ ගහන්න ඉන්නේ නෑ, මුකුත් කරන්නේ නෑ, පොර ගේම් ගහනවා. ඒ ෂැඩෝ ෆයිට් ගහන ගමන් තමයි ඉන්නේ. එතකොට අයියෝ. එතකොට ශාස්ත්‍රයත් මං හිතන්නේ ෆුල් සප් එකක් දෙයි අපිට ඊළඟ ටී-ෂර්ට් එකේ ඩිසයින් බලන ගමන් ඉන්නේ. එතකොට ඩිසයින් ටික ඔක්කොම බලලා බොමෙත් නම් පෝස්ට් එකක් හදනවා, ඉක්මනට පෝස්ට් එකක් දායි. ටී-ෂර්ට් එකේ පෝස්ට් එක කවදද දෙන්නේ? දෙන්න ළඟදි මෑ ටී-ෂර්ට් එක ඇඩ්වාන්ස් එක දාපු ගමන් දෙනවා. ඇඩ්වාන්ස් එක දාපු ගමන් දෙන්න ලොකු මාර කතා කියන්නේ පිස්සුද ඔය? හරි අපි හම්බෙමු ටක් ගාලා. Thank you එහෙනම් ඔයාලට. ජය වේවා. ඔව් ඉවර නෑ. මේ මොකද වෙන්නේ? ඉන්න ඉන්න වැඩ වැඩ ඊළඟ ඉවෙන්ට් එකට පොඩ්ඩක් අපි රෙඩි වෙනවා. පළවෙනි ව්ලොග් එක ඉස්සරහට YouTube channel එකේ තව තව ගොඩක් දේවල් බලා ගන්න. මේක පළවෙනි ව්ලොග් එකට දාන්න කැතයි නේ බං. මේක හොඳයි. නෑ නෑ ඇත්තටම කියන්නේ. සෙට් වෙමු. Take care and peace. Bye. Bye bye, see you. Bye.